එතකොට මේ තියෙන view එක මම තමයි view එක ලස්සන view එක. ඔව් අනේ ඇත්ත. මීට අවුරුදු ගානකට කලින් මෙතන බන්ධනාගාරයක් විදිහට මේ පැවතිලා තියෙනවා. පස්සේ ගෙනාවනේ. ඔන්න ඉතින් වැක්ස් මියුසියම් එක බලලා ලස්සනම ලස්සන රසම රස සංග්‍රහයකට සම්බන්ධ වුණා. මේක වෙනම එක්ස්පීරියන්ස් එකක්. කියන්නේ නුවර ඇවිල්ලා නුවර දිහා බලාගෙන ඒ දවස් දෙක තුන ගත කරනවා කියන්නේ. අපි අද ඉන්නේ ඔයගොල්ලෝ දන්න තැනක. කොයිද මේ? නුවර තියෙන ලස්සන view point එක මාරම ලස්සනයි. නුවර වැව දළදා මාලිගාව මේ ඔක්කොම පේනවා. වැස්සක් එනවා අපි යන් අර පැත්ත ඇතුළට. අපි නැවතිලා ඉන්නේ ඕක්‍රේ හෙරිටේජ් හොටෙල් එකේ. මේ view point එකත් එක්ක තියෙන එහා පැත්තම තියෙන හොටෙල් එක. අපි Facebook එකේ post එකක් දැම්මා. අපි කැන්ඩි එන අපිට ලස්සන view point එකක් ලස්සන view එකක් තියෙන හොටෙල් එකක් suggest කරන්න කියලා ගොඩක් කට්ටිය comment කරලා තිබ්බා. එතනින් අපි තෝරගත්තා. ඕක්‍රේ හෙරිටේජ්. මම තමයිලු මෙතෙන්ට යන්න කියලා දැම්මේ කියලා එවලා තියෙනවා අශෝ අරවින්ද. එවලා තියෙනවා රොදනම කැන්ඩි. ඔයාලගේ view point එකට ඇත්තටම කියන්නේ author's seat කියලා. එතන ඒ ගහේ ගහලා තිබ්බයි. author's seat කියලානේ. ගොඩක් මිනිස්සු ඒ නම දන්නේ නැහැ. ඔතන ඉස්සර තිබුණේ බෙන්ච් එකක් විතරයි. චිත්‍ර නිර්මාණ ශිල්පීන් ඔතන ඉඳගෙන නිර්මාණ කරනවා. මෑත කාලේ තමයි ඩෙක් එක හැදුවේ. මතකද අඹයාලුවෝ ලස්සන ඩ්‍රාමා එක සුදු අප්පෝ හිටපු ගෙදර ඒ ෂූට් එක කරපු ගෙදරත් ඔය ළඟමයි තියෙන්නේ. වීඩියෝ එකේ link එකක් දාලා තියෙනවා. thank you දැනුවත් කිරීමට. එතකොට මේ තියෙන lake එක ගස් වැලිලා ඔක්කොම තියෙනවා. ඒක හොටෙල් එක. ෆන්ඩේ හැබැයි අපි මේ පාර නුවර ආවේ විශේෂ වැඩකට. දළදා මාලිගාවේ විශේෂ ආරාධනාවක් හම්බුණා. වැක්ස් මියුසියම් එකක් ඕපන් කරලා තියෙනවා. ඒක බලන්න එන්න කියලා. ඉතින් බලනකම් ඉවසිල්ලක් නැහැ. මොකද මම හිතන්නේ නුවර පළවෙනි පාරට තමයි වැක්ස් මියුසියම් එකක් ඕපන් වෙන්නේ. මම දන්න තරමට ලංකාවේ මෙහෙම තැනක් ඕපන් වෙන්නේ පළවෙනි පාරට හෝ දෙවෙනි පාරට වෙන්න පුළුවන්. ඒක දන්න කට්ටිය ඉන්නවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මාර හුලඟක් තියෙන්නේ නේ. හුලඟක් එක තමයි කතා කරගන්න බෑ. මාරම ලස්සනයි මාර ආස කරන view point එකක්. ඉතින් හෙට අපි මේ විස්තර ටික ඔයගොල්ලන්ට කියන්න. අපිට පොඩි ෆුල් බ්ලොග් එකක් අරන් එන්න කියලා මේ මියුසියම් එක ගැන. මොකද මට හිතෙනවා අර ඉස්කෝලේ යන ළමෙක්ට උනා තෝරන කෙනෙක්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි එහෙනම් දැන් යම් ලන්ච් ගන්න බඩගිනි ඊට පස්සේ අපි ඔයාලට පෙන්නන්නම් අපේ රූම් එකේ තියෙන මෙන්න මේ view එකම. ඉතින් මෙතන ටිකක් මේ බිසි තැනක් නේ චමරි. ටුවරිස්ට්ලා එනවා ගොඩක්. මොකද මේ ගයිඩ්ලා එක්කන් එනවා මෙතෙන් ලස්සන view point එකක් නිසා. ඉතින් ඒගොල්ලෝ එනවා බලන්න. ඊට පස්සේ මෙතන සුවනිය තියෙනවා. ඔයගොල්ලන්ට ගන්නවා නම් මේ එහා පැත්තේ ලංකාවේ ලස්සන පින්තූර වගේක් තියෙනවා ගහලා. ඊට පස්සේ පොඩි සුවනියස් ටිකක් තියෙනවා. මෙන්න මෙතනින් අයියා තමයි මේ වැඩේ කරගෙන යන්නේ. ඒගොල්ලන්ගේ අයියා තමයිලු මෙන්න මේ චිත්‍ර ඇඳලා තියෙන්නේ. ඒගොල්ලන්ට වෙනද මෙතන මාර ට්‍රැෆික් එකක්. මේ වෙලාවට ගොඩක් කට්ටිය එනවා. අපි ආවොන්න ලන්ච් ගන්න සෙනානි බයි ඕක්‍රේ රෙස්ටොරන්ට් එකට. මේක තියෙන හරියටම අපි ඉන්න හොටෙල් එක ඉස්සරහම තමයි. ඒ කියන්නේ ඕක්‍රේ හෙරිටේජ් එක ඉස්සරහම. මෙතන මාර්ම ෆේමස් නුවර කට්ටිය ගොඩක් අය මෙතනට තමයි කන්න එන්නේ. මොකද මෙතන තියෙන මේ view එක නිසා. මාර්ම ලස්සනයි. නුවර වැව මාලිගාව මේ ඔක්කොම පේනවා. ඉතින් මෙතන මාර විදිහට සෙනගාද. කියන්නේ හැමදාම මෙතන සාමාන්‍යයෙන් සෙනග ඉන්නවා කියලා කිව්ව ෆොරිනර්ස්ලා ලෝකල්ස්ලා එම්ම ගොඩාක් ඉන්නවා. ඉතින් ඒ නිසා තමයි අපිට මේ අයිනෙම ටේබල් එක තමයි හම්බුනේ. අපිට view එක හම්බුන්නේ නැහැ අද. ඉතින් අපි ඕඩර් කරා අපි ආස කැම ටිකක් බලමු මොනවද කන්නේ කියලා. මේ වෙද එකත් එක්ක සීතලකුත් එක්ක උණුමුණු ස්ප්‍රින්ග් රෝල් එකක් කනකොට ඒ ෆීලින් එක කාලම් බලන්න ඕනේ. ඔයා කියපු එකම තමයි. වැස්ස වෙලාවට මරු. යා අපි යමු රූම් එක බලන්න. මෙහෙමයි. අපේ රූම් එක ඇවිල්ලා 403. කියන්නේ උඩම රූම්ස් ටික තියෙන 3rd floor එකේ. යා. 403. මේක තමයි අපේ යාළුවෝ දෙන්න ඉන්නේ. යාළුවෝ දෙන්න ඔයගොල්ලෝ බුචිලා ඉන්නේ. ඒකේ. මේක තමයි අපේ රූම් එක. හරි. මේක තමයි අපේ රූම් එක. මේක ලොකු ස්පේස් එකක් තියෙනවා. ඉතින් අපි මේ කොහොමත් රික්වෙස්ට් කරා අපේ පොඩි එක්කෙනත් එක්ක ඉන්න නිසා අපිට කින් සයිස් බෙඩ් එකක් දාන්න කියලා. ඒකත් එක්ක මේ වෙත තමයි අපේ වොෂ්රූම් එක තියෙන්නේ. ඒකත් හරි පොඩි හරි ස්වීට් අනේ.
ලස්සනයිනේ. චූටියේ හරි උරු බුටි. යන්න අපි view එක බලන්න. ඇත්තටම අපි මේක බුක් කරේ මේ හොටෙල් එකටම ආවේ view එක නිසාම තමයි. මේ තියෙන්නේ අපේ room එකට තියෙන view එක. අපි බලාගෙනම ආපු view එක මුළු නුවරම පේනවා. පින්තූරයක් වගේ වතුර හෙල්ලෙන්නේවත් නෑ දැක්කද? ගයිස් එතකොට මේ තියෙන view එක මම තමයි view එක ලස්සන view එක. ඔව් ඇත්ත. ඔයා තමයි අපේ ලස්සනම view එක. මේ තියෙන්නේ guys අපේ තියෙන ලස්සනම view එක. මේ පැත්තෙන් පේනවා දළදා මාලිගාව, ඊට පස්සේ කැන්ඩි සිටි සෙන්ටර් එක, නුවර වැව. හරිම ලස්සනයි මේක නම්. අපි ඇත්තටම මේ නුවර මේ පාරේ එද්දි අපි දෙන්නට හිතාගෙනම හිටියේ ඔළුවේ තිබ්බ view එකම හම්බුණා. මේක වෙනම එක්ස්පීරියන්ස් එකක්. කියන්නේ නුවර ඇවිල්ලා නුවර දිහා බලාගෙන ඒ දවස් දෙක තුන ගත කරනවා කියන්නේ. ෂොක් නේ? මෙතන ඉස්කෝලේකුත් තියෙනවා. ගෝතමී ගර්ල්ස් කොලෙජ් එක. ඒකේ ඉන්න ක්ලාස් එකේ ඉන්න ළමයින්ට හැමදාම ඇති මේකනේ. මේ පැත්තේ තියෙනවා වෝඩ්‍රොප් එක. මේකේ ලොකර්ස්, එතකොට මේ පැත්තේ බාත්රූම් ඒ ටික ඔක්කොම තියෙනවා. හරි. එහෙනම් අපි රෙස්ට් එකක් ගමුනේ. බයි. Point special pizza. අපි ඊයෝගලන්ට කිව්වනේ වැදගත් වැඩකට තමයි මහනුවරට ආවේ. දැන් ඉන්නේ දළදා මාලිගාවට චුට්ටක් මෙහාට වෙන්න. හරියටම කිව්වොත් අපි දැන් ඉන්නේ මේ තියෙන රජවීදිය. සාන්ත පාවුල් දේවස්ථානයක් තියෙනවා මේ ළඟම. ඊට එහා පැත්තේ තමයි තිබුණේ ඇහැලේ පොළ වලව්ව. ඉතින් ඇහැලේ පොළ වලව්ව මේ වෙනකොට ලස්සනට ප්‍රතිසංස්කරණය කරලා වැක්ස් මියුසියම් එකක් බවට පත් කරලා තියෙනවා. පළවෙනි පාරට ඔන්න මහනුවරින් වැක්ස් මියුසියම් එකක් අපිට බලා ගන්න හම්බ වෙනවා. අතීත කාලේ හිටපු රජවරුන්ගේ ඊට පස්සේ ඇහැලේ පොළ පවුලේ උදවියගේ මේ හැමෝගෙම නිර්මාණ ලස්සනට හදලා තියෙනවා. මේක එළියට මාරම ලස්සනයි. මේ මෙතන ලස්සන පින්තූර ටිකක් නිර්මාණය කරලා තියෙනවා. මේ ඉස්සරහට සංචාරක කටයුතු සඳහා මේක විවෘත වෙනවා. ඉතින් විදේශ සංචාරකයන්ට මම හිතන්නේ සෑහෙන්න අලුත් අත්දැකීමක් වෙයි. මොකද දළදා මාලිගාව වෙද පුදා ගන්න එනවා. ඊට පස්සේ මේ වගේ දේවල් තියෙනකොට ඒගොල්ලන්ට ලොකු එක්ස්පීරියන්ස් එකක් නුවරින් ගන්න පුළුවන්. ඒ වගේම දේශීය සංචාරකයන්ටත් අලුත් අත්දැකීමක් වෙයි මේ වැක්ස් මියුසියම් එක. මේ තමයි ශ්‍රී ලංකාවේ පළවෙනි ඓතිහාසික ඉටි කෞතුකාගාරය. මේක විවෘත කරේ 2025 ජූලි 17 වෙනිදා. මේ ඒවල හිටපු නිවස පසු කාලීනව මේ නිවසේම ඇහැලේපොළ අධිකාරම්තුමා සිරකාරයෙක් හැටියට මුරුසියට යවනකම් ඉන්න වුණා. තමන් හදපු නිවසේම. දරුවන් එහෙම මේ ගියාට පස්සේ අනිත් එක තමයි ඔබතුමියලට ජනගත කරන්න තියෙන්නේ ඇත්තෙන්ම ඉංග්‍රීසීන්ගේ වමනාවට සහ යම්කිසි පුද්ගලයින්ගේ වමනාවට දේශද්‍රෝහියෙක් හැටියට නම් කරපු ඇහැලේපොළ නිලමේතුමා හරි ඉතිහාසය බලුවොත් දැන් මගේ ගැසට් කරලා තියෙනවා දේශද්‍රෝහියෙක් නෙමෙයි කියලා මම බොහොම බෞද්ධ කුරුපේ සහ මහනුවර විදියට ලැබි මහජන සම්බන්ධතා තිබිච්ච පුද්ගලයෙක් හැටියට මේක දැන් ඒ ඇහැලේපොළ නිලමගේ ඔය අත්තකුරු අත්සන විදියට පාවිච්චි කරලා තියෙන ඔය ඔව් ඒ කාලේ යාගේ තිබ්බ ලාංඡනය වගේ එක තමයි ඔය උඩින් තියෙන්නේ මලත් එක්ක ඔව් ඒවා එතකොට ඒ කාලෙත් එයාලගේ මොනවා රහස් තොරතුරක් හරි මේක මෙයා විසින් කරපු එකක් හරි කියන්නේ නම නැතුව ලෝකෙක පාවිච්චි කරන්න ඇති සමහරක් වෙලා කිරිපිටිය රාලෙහිවත් දිවනිලමේ කියලා කියන්නේ කෝට්ටේ රාජධානියේ දන්තධාතුන් වහන්සේ ආරක්ෂා කරන ලද පුද්ගලයා වෙනවා. නමුත් පසු කාලිනව කෝට්ටේ රාජධානියේ අවසාන පාලකයා විදිහට දොන්ජුවන් ධර්මපාල බෞතිස්ම ලැබීමත් සමග කෝට්ටේ රාජධානියේ දන්තධාතුන් වහන්සේ තබා ගැනීම ආරක්ෂා රහිත නිසා මේ හිරිපිටිය රාල හොර රහසීම දෙල්ගමුව රජමහා විහාරයට
දන්තධාතුන් වහන්සේ වැඩම කරවීම සිද්ධ කරලා තියෙනවා. ඉතින් එවකට දෙල්ගමුව රජමහා විහාරයේ ඉඳලා තියෙන්නේ දෙවනගල මහින්දාලංකාර මහතෙරුන් වහන්සේ. ඉතින් උන්වහන්සේ සමග වසර 43ක් දන්තධාතුන් වහන්සේ ඉතාමත් ආරක්ෂිතව කුරහන් ගලක් තුල ආරක්ෂා කරන ලැබෙනවා. ඒ වගේම තමයි මේ හිරිපිටිය රාළ තමයි වැඩිම කාලයක් දන්තධාතුන් වහන්සේ ආරක්ෂා කරන ලද පුද්ගලයා වෙන්නේ. කෝට්ටේ රාජධානිය, සීතාව රාජධානිය, පසු කාලීන මහනුවර රාජධානිය දක්වා. අපි කියන කොනප්පු බණ්ඩාර කියන්නේ මොහුටම තමා. මොහු තමා අර වසර 43 දෙල්ගමුව රජමහා විහාරයේ වැඩ සිටි දන්තධාතුන් වහන්සේ උඩර් රාජධානිය රැගෙනීම සිද්ධ කරපු ලබු රජතුමා වෙන්නේ. ඒ වගේම බුරුම රටින් උපසම්පදා භික්ෂුන් වහන්සේලා ගෙනවිත් නැවත උපසම්පදාව ප්‍රතිෂ්ඨාපනය කරපු රජතුමා වෙනවා. ඒ වගේම දන්තුරේ සහ බලන සටන ජයග්‍රහණය කළා උඩර් රාජධානිය ආරක්ෂා කළ රජතුමා වෙනවා. මේ රජතුමාගේ ඇඳුම නිර්මාණය කළා තියෙන්නේ පෘතුගීසි ටයිප් එකට. ඒකට හේතුව මොහු මුල් කාලේදී පෘතුගීසින් සමග තමයි කටයුතු කළා. පෘතුගීසි ඇඳුම් අඳින්න කැමති, පෘතුගීසි වචන තමයි කතා කරන්න කැමති. නමුත් පස්සේ කාලේදී පෘතුගීසින්ට විරුද්ධව කටයුතු කළා උඩර් රාජධානිය රජු බවට පත් වුණා. නමුත් මොහු රජ වුවත් නීත්‍යානුකූල අයිතියක් තිබිලා නැහැ මොහුට. ඒ වෙනුවට නීත්‍යානුකූල අයිතිය ගන්න මොහු කරලා තියෙන්නේ කුසුමාසන දේවිය විවාහ කරගෙන තියෙනවා. මොකද කුසුමාසන දේවියට තමයි උඩර් රාජධානි උරුමකාරීත්වයේ තියෙන. ඉතින් ඇයව විවාහ කරගෙන මෙම රජතුමා උඩර් රාජධානි නීත්‍යානුකූල රජු බවට පත් වුණා. මේ ඉන්නේ කුසුමාසන දේවිය විවිධ පොත්වල මෙයාට විවිධ නම් පාවිච්චි කරලා තියෙනවා. ලෝකනාථ මහබිසෝ බණ්ඩාර, කමලාසන දේවිය වගේ නම් මෙයාට පාවිච්චි කරලා තියෙනවා. මම ඉපදෙනවා කියලා සඳහන් වෙන්නේ 1580 දී විතර. 1582 දී සීතාවක රාජධානිය විසින් මහනුවර රාජධානිය ආක්‍රමණය කරනවා. මේ කාලෙදී මහනුවර රාජධානියේ හිටපු තුන්වෙනි ජයවීර කියන්නේ මෙතුමියගේ පියා. මෙතුමියගේ පියා මව සහ මෙතුමිය මන්නාරමේ තිබ්බ පෘතුගීසි කඳවුරකට පැනලා යනවා ජීවිතේ බේරගන්න. එහෙම ගිහිල්ලා 1582 ඉඳන් අවුරුදු 12ක කාලයක් කුසුමාසන දේවිය ජීවත් වෙන්නේ පෘතුගීසි කඳවුරේ. මේ පෘතුගීසි කඳවුරේ ජීවත් වෙන අතරවාරයේදී මෙයා භාෂා කිහිපයක් ඉගෙන ගන්නවා, යුද කටයුතු වලට පෙළඹෙනවා. ඒ ඔක්කොමත් එක්ක මෙයා බෞතිස්ම වෙනවා. බෞතිස්ම වුණාට පස්සේ මෙයාට හම් වෙන නම තමයි දෝන් කැතරින් කියන නම. ඒ දෝන් කැතරින් කියන නම ලංකාව විවාහාර කිරීමේ පහසුව සඳහා අපි දෝන කතරිනා විදිහට පාවිච්චි කරනවා. දෝන කතරිනා තමයි ලංකාවේ ඉතිහාසයේ අපිට හම් වෙන අවසාන කාන්තා රැජිනිය වෙන්නේ. ඒ වගේම මහනුවර රාජධානිය ඇතුළේ ඉන්න එකම කාන්තා රැජිනිය වෙන්නේ දෝන කතරිනා. මේ මියුසියම් එක සතියේ දවස් 7ෙම උදේ 8 ඉඳලා හවස 8 වෙනකම් විවෘතයි. තුළුවීමේ ගාස්තු වෙන්නේ වැඩිහිටි කෙනෙක්ට රුපියල් 400යි. වයස අවුරුදු 15ට අඩු ළමයෙක් නම් රුපියල් 200යි. පාසල් නිල ඇඳුමින් සැරසිලෙන ළමයෙක් නම් රුපියල් 100යි. කුසුමාසන දේවියගේ සෙනරත් රජතුමාගේ තුන්වෙනි පුතා තමයි දෙවන රාජසිංහ රජු. මෙතුමා තමයි ඉතිහාසයේ වැඩිම කාලයක් රාජ්‍ය පාලනය කරලා තියෙන්නේ. වසර 52ක් පාලනය කරලා තිනවා. 1635 ඉඳලා 1687 වෙනකන්. මෙතුමා 1635 ලංකාවේ රාජ්‍ය බලය ලබා ගන්නකොට ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශ බොහොමයක් පාලනය කළේ පෘතුගීසීන්. පෘතුගීසීන් පාලන ඉඩම් යළි ලබා ගැනීම සඳහා මෙතුමා ලන්දේසීන් සමග සන්ධානයක් ඇති කරගනිමින් පෘතුගීසීන් යන්තක් දුරට පළවා හරිනවා. ඊට පස්සේ ලන්දේසීන් මෙම රජතුමාට විරුද්ධ වෙලා එම යටත් කරගත්ත ප්‍රදේශ ලන්දේසී පාලනයට ලබා ගැනීම සඳහා උත්සාහ කරනවා. ලන්දේසීන් මොහුට විරුද්ධ වුණත් උඩර් රාජ්‍ය දියුණු කිරීම සඳහා දෙවන රාජසිංහ රජතුමා විශාල මෙහෙවරක් ඉටු කරනවා. අපි දැන් ඉන්නේ ඇහැලේ පොළ වලව්වේ මැද මිදුලේ. මැද මිදුලේ ඉන්නේ. මේකේ ගොඩක් දේවල් කියන්නේ මේ දැන් මේ උළු එතකොට අර පැත්තේ තියෙන අර මැටි ගඩොල් ඒ දේවල් තාම පරණ විදිහටම තියෙනවා. සහ මේ වගේ එකක් ඕපන් කරපු එක මාරම වටිනවා කියන්නේ. මාරම සෑහෙන දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් හැම කුටියකම හැම එකම ඉන්නවා එක්කෙනා ගානේ. ඒගොල්ලෝගෙන් අපිට සියලුම විස්තර දැනගන්න පුළුවන්. ඒගොල්ලෝ එක්ස්ප්ලেইন කරනවා හරි ලස්සනට මොකක්ද එතන කතා වස්තුව කියලා. ඉතින් අර පොඩි ළමෙක්ට උනත් ඉස්කෝලේ යන කෙනෙක්ට ඒ විතරක් නෙමෙයි දැන් අපේ ෆොරිනර්ස් ලෙනකොට ගොඩක් ඒ හැම දෙයකම මම හිතනවා මේක මාරම ඇට්‍රැක්ෂන් එකක් වෙයි කියලා සහ අපිට ඉතිහාසය ගැන උනත් ගොඩක් දේවල් ඉගෙන ගන්න හොඳ අවස්ථාවක් කියලා. ළඟදිම මහජන ප්‍රදර්ශනය සඳහා විවෘත කරනවා කියලා කිව්වා. මේක දානකොට විවෘත කරලා ඉවරයි. ඉවර වෙයි බොහෝ දුරට. ඔයගලන්ට එන්න පුළුවන්. මෙතන පිළිවෙලට හදලා තියෙනවා. මීට අවුරුදු ගානකට කලින් මෙතන බන්ධනාගාරයක් විදිහට මේ පැවතිලා තියෙනවා. ඒ ටික තමයි ඉතින් ඔව් ඒ ටික තමයි අපි නුවර වැදගත්ම දේ අපි ආපු. කිව්ව ගමන් අපිට ආරාධනාව ලැබිච්ච ගමන් අපිට තිබ්බ වැඩකුත් අපි කැන්සල් කරගෙන මේකට අනිවාර්යෙන් වෙනවා කියලා හිතුවා. ඉතින් thank you so much අපිට මේකට ආරාධනා කරාට බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. මේ තියෙන්නේ මේක මේ ඇහැලේ පොළ වලව්ව මේ ඉස්සර තිබ්බ විදිය කියන්නේ අර මැටි බදාමෙන්නේ කරලා තියෙන්නේ. මේ විදිහට තමයි තිබිලා තියෙන්නේ. අවුරුදු 2500ක ශ්‍රී ලංකා රාජවර්ෂයේ අවසාන පුරුක වෙච්ච ත්‍රිවික්‍රම රාජසිංහ රජතුමා සහ එතුමාගේ ආදරණීය බිසව වෙන්කත රංගම්මා දේවිය. මොවුන් දෙදෙනාමත් දකුණු ඉන්දිය නායකකර වංශිකයින්. ඒනට මොවුන් අධ්‍යාපනය ලබන්නේ ලංකාවේ පිරිවෙන් ආශ්‍රිතව. ඒ නිසාමත් මුල් කාලීනව ඉතාමත් හොඳ පරිපාලනයක් අරන් යනවා. විශේෂයෙන්ම මහනුවර නගරය අලංකාර කිරීමට මෙතුමා විශාල උත්සාහයක් දරලා තියෙනවා.
එතකොට මහනුවර වැව, පත්තිරිප්පුව ඒ වගේ මගුල් මඩු ඉදි වෙන්නේ මෙතුමාගේ යුගයේදී. පසු කාලීන මද්ද්‍රව්‍යයට ඇබ්බැහි වීම, එතකොට ප්‍රභූවරුන්ගේ බලපෑම් වගේ හේතු ගණනාවක් නිසා මේ මහනුවර රාජධානිය පරිහානියටපත් වෙනවා. ඒ නිසා වර්ෂ 1815 දී බ්‍රිතාන්‍යයන් උඩරට අල්ලා ගන්නවා. ඒ ප්‍රතිඵලයක් වශයෙන් වර්ෂ 1816 දී මොවුන් දෙදෙනාම සිරකරුවන් වශයෙන් ඉන්දියාවේ වෙල්ලෝරයට පිටුහල් කරනවා. මෙතුමාගේ සිංහාසනය මේ වෙද්දී ජාතික කෞතුකාගාරයට තැන්පත් කරලා තියෙන්නේ. මේ තියෙන ඊට 100%ක් සමාන අනුරුවක්. ඒ වගේම ඊට පිටුපසින් තියෙන්නේ මෙයුගේට අයත් වූ අවසාන සිංහල ජාතික කොඩිය. ඉතින් මෙම ප්‍රතිමා දෙක සඳහා මූලිකත්වය කොටගන්නේ වර්ෂ 1880 දී ජෝන් ඩැනියල් කියන චිත්‍ර ශිල්පියා විසින් අදින ලද සිතුවම්. කපු ගමන් හිතන්නේ මේ ඉන්නේ ඉංග්‍රීසි ආණ්ඩුකාරවරයෙක් කියලා අපේ ලංකාවේ හිටපු. ඒ වුණාට ඒක ඇත්ත නෙමෙයි. ගොඩක් කට්ටිය දකින විදිහට මෙයා බ්‍රිතාන්‍ය පුද්ගලයෙක්, මෙයා බ්‍රිටිෂ් මිනිස්සෙක්. ඒක ඇත්ත. මෙයා බ්‍රිටිෂ් තමයි. මෙයා ඉපදෙන්නේ 1641 ලන්ඩන් වල. මෙයාගේ තාත්තා තමයි රොබර්ට් නොක්ස්. රොබර්ට් නොක්ස්ගේ තාත්තා එයාගේ පුතාට එයාගේම නම තියෙනවා. ඉස්සර පොඩි සම්ප්‍රදායක් තිබ්බා තමන්ගේ පුතාට තමන්ගේම නම තියෙන එකද. එතකොට මෙයා වුණා රොබර්ට් නොක්ස් ජූනියර්, මෙයාගේ තාත්තා රොබර්ට් නොක්ස් සීනියර්. මේගොල්ලෝ ඉන්දියන් සාගරේ වෙළඳාම් කරපු එක තමයි කරේ. මේගොල්ලෝ 1659 ඒ කියන්නේ රොබර්ට් නොක්ස්ට එතකොට හරියට අවුරුදු 18යි. අවුරුදු 18ක් වෙද්දී මේගොල්ලෝ ලංකාව අසල වෙළඳාම් කරමින් සිටියේදී මේගොල්ලන්ගේ නැව කැඩෙනවා. කුණාටුවකට අහුවලා මේගොල්ලෝගේ නැව කැඩෙනවා. එතකොට අලුත් වැඩියා කිරීමට අවශ්‍ය වෙනවා. මේගොල්ලෝ ත්‍රිකුණාමල කොට්ටියාර ප්‍රදේශයේ නැව ගාල් කරනවා. මේ ගාල් කරද්දී දකින්නේ වෙන කවුරුත් නෙමේ ලංකාවේ ඒ කාලේ පාලනය කරපු මුහුදු ප්‍රදේශ පාලනය කරපු ලන්දේසි. පසුව මොහු රජතුමා ඝාතනය කිරීමට තැත් කරනවා. එහි ප්‍රතිඵලයක් වශයෙන් 1811 දී මොහුට මරණ දඬුවම හිමි වෙනවා. මොහුගේ වලව්ව පිහිටි ස්ථානය තමයි අද වෙද්දී මහනුවර ජනාධිපති මන්දිරය තිකොට තිබෙන්නේ. මෙතුමාට රජතුමා සම්පූර්ණ වගකීම් බාර දෙන දළදා මාලිගාව නැවත නිර්මාණය කරන්න. එළියට සහ ඇතුළත. මේ ඉටි කෞතුකාගාරයට ගියොත් උඩරට රාජධානියේ ඇහැලේ පොළ වලව්වේ ඒ කාලේ හිටපු වැදගත් චරිත බලා ගන්න පුළුවන්. ඒ වගේම උඩරට රාජධානියේ අරුම පුදුම දේවල් ලස්සනට ඉටිරුප විදියට හදලා තියෙනවා. මේක නිර්මාණකරු වෙන්නේ ගම්පොළ පදිංචිකරුවෙකු වෙන අතුල හේරත් මහත්මයා. මේ වගේ ඓතිහාසික උඩරට රාජධානියේ ප්‍රධාන පුද්ගලයන් නියෝජනය කරන ජීවමාන නිරූප 35ක් මෙතනට ගියොත් බලා ගන්න පුළුවන්. මෙතනදී අපි ඉදිරිපත් කරලා තියෙන්නේ ඇහැලේපොළ පවුල ගැන ඉතිහාස කතාව. මේ ඉන්නේ ඇහැලේපොළ නිලමෙතුමා, මේ ඉන්නේ ඇහැලේපොළ කුමාරිහාමි සහ මද්දුම බණ්ඩාර. ඒ වගේම තමයි මෙතනදී මේ බලා ගන්න පුළුවන් ලොකු බණ්ඩාර ඇහැලේපොළ. ඒ කියන්නේ මද්දුම බණ්ඩාරගේ අයියා. ඒ වගේම ඒ දෙන්නගේම නංගි තමයි මේ ඉන්නේ ටිකිරි කුමාරිහාමි. මේ යන්කුද ඔන්න ඉතින් වැක්ස් මියුසියම් එක බලලා ලස්සන රසම රස සංග්‍රහයකට සම්බන්ධ වුණා. මේ රස තාම දන්නේ නැහැ. ලස්සන තමයි තාම දන්නේ. හොර්ම ගතිනේ. අපිට තියෙනවා පොලොස් තියෙනවා, කොළ මැල්ලුම්, අඹ, එතකොට කිරි හොදි. දැන් මේක ෆුඩ් බ්ලොග් එකක් වෙලා තින්නේ. මේ ෆුඩ් බ්ලොගර්ස් අතෙන්නේ මෙතන ඉන්නවා. කොස්සටත් තියෙනවා. මේ තියෙන මඤ්ඤොක්ක කොළ පරිප්පු අඹ කිරිහොදි මෙතන බතල අඹ සැරයි. විතර බණ්ඩක්ක එන්නේ කඩක මොනවද කියලා. එල්ලට බතල ඕනෙලු. මේ වෙලාවේ හොඳ වැස්සක් වයින්නවා. හැබැයි අපි ඉන්න තැන නම් තෙමෙන්නේ නැහැ. ඉතින් ලොකු පිරිසක් ඇවිල්ලා තියෙනවා. මේ වෙනදටත් මෙහෙම දෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. හැබැයි මං හිතන්නේ අද විතරක් මේ ආරාධිත අමුත්තන්ට පිළිගන්නවකු සංග්‍රහයක් වෙන්න ඕනේ. හැබැයි මේ කන්සෙප්ට් එක ඉස්සරහට ගෙනියන්න පුළුවන් නම් මාර වටිනවා. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ කොළපත්වල තමයි ටිකන් හදලා තියෙන්නේ. ඊට පස්සේ ඕනනම් මේ විදිහට බෙදා ගන්න පුළුවන්. වෑංජන ටික මේ වගේ ලස්සනට දාලා වතුර බොන්න මේ වගේ කෝප් හදලා ඉවසන් ඉන්න බෑ මට. ලස්සනයි. දැන් අත හොදන්න ගේනවා කිව්වා. ඒකත් පඩි. කොහමද අත හොදනවා කිව්වේ? මොකද අත හොදන්නේ? කේතලයක් වගේ එකක්. දැන් අපි අත හොදනකන් එනකන් ඉන්නේ. මේ දෙන්න ඉන්නවා බලාගෙන ආයිනේ. අත හොදන්න බලන්න. අත හොදන්න බලාගෙන. මෙයාව පෙන්න. මෙයා නම් කනවා ඉතින්. ඔය කන්නේ දානේ. හරි.
තමයි උනන්දුව එක කරන් දෙනවද? ඕ එක කරන් දෙනවද? මේක ඇතුලේ තියෙනවා මේ වගේ මේ shops ගොඩාක් තියෙනවා. ස්වර්ණීය shops වගේ ඒ වගේ මේ වගේ එක දේවල් ගන්න පුළුවන් ඒවා. ඉතින් අපි විශේෂ දේ තමයි ඔක්කොම ලංකාවේ ප්‍රොඩක්ට්ස්. අපි ලන්ච් අරගෙන අපි ආව දැන් පොඩ්ඩක් ඇවිදලා බලන්න. බස් එක ගෙනාවනේ. කර්මගේ මොනවද ගත්තේ චම? මම ගත්ත ලස්සන ඇඳුම් දෙකක්. මොකද අනේ මූණ පස්සෙන් එන්නේ? ඇඳුම් ටික. හොයි ඇඳුම් දෙකක් ගත්තා. මේ මේක ලස්සනයි ආ. වා මේ ඒක යශීර හැවේ ගාන. නෑ ඒක එතන තිබ්බම ඊට වෙලා. ගත්තා. යන්න. යන්න. දැන් යන්න. අනේ thank you නංගි හරි. see you. thank you. thank you. අපි ගිහලා නේද? එහෙනම් බුද්ධික ජයවේවා. බුද්ධික. අපි ගියා. ජයවේවා thank you. ඔව්. අපි ගියා. bye bye. අපි ගියා බුද්ධික. ඔව් මෙන්න